අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා ජොබ් ඇඩ්වයිසර් වෙත. ශ්‍රී මා සහිත මරදංකඩවල යුද සේවා සම්පකරණ සමිතියේ ග්‍රාමීය බැංකුව කළමනාකරණ තනතුර සඳහා බඳවා ගැනීමේ නිවේදනය නිකුත් වෙලා තිනවා. මේ සඳහා වයස අවුරුදු 18ත් 45 අතර අපොස උසස් පෙළ සමත් ඔයාට අයදුම් කරන්න පුළුවන්. අයදුම් පත්‍ර බාර ගන්න අවසන් දිනය වන්නේ 2025 11:30. සීමා සහිත මරදංකඩවල යුද සේවා සම්පකරණ සමිතියේ ග්‍රාමීය බැංකුව කළමනාකරණ තනතුර සඳහා බාහිරින් බඳවා ගැනීම පිණිස පහත සඳහන් සුදුසුකම් ඇති අයගෙන් 2025 11:30 දින දක්වා අයදුම් පත්‍ර කැඳවනු ලබනවා. මේ සඳහා අයදුම් කරන ඔයාට අපි බලමු තියෙන්න ඕන සුදුසුකම් මොනවාද කියලා. බාහිර අයදුම් කරන සඳහා ඔයාට ශ්‍රී ලංකා ගණකාධිකරණ ශිල්පී ආයතනයේ ගණකාධිකරණ පාඨමාලාවේ තෙවන අදියර සමත් වෙලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් අපොස උසස් පෙළ විභාගයේ වාණිජ අංශයෙන් සමත් වීම හා පිළිගත් මූල්‍ය ආයතනයක මූල්‍ය කටයුතු පිළිබඳ වසර එකක පළපුරුද්දක් තියෙන්න ඕනේ. මෙම තනතුරේ වැටුප් පරිමාණය වෙන්නේ 1 4 5 වැටුප් පරිමාණය. මෙම තනතුර තුන්වෙනි ශ්‍රේණිය තනතුරක්. මෙම තනතුරට අයදුම් කරන ඔයාගේ වයස් සීමාව වෙන්නේ වයස අවුරුදු 18 45 අතර වෙන්න ඕනේ. දැනට සමුපකාර සේවයේ නියුතු අයට උපරිම වයස් සීමාවක් බලපාන්නේ නැහැ. නම, ලිපිනය, උපන්දිනය, වයස, අධ්‍යාපන සුදුසුකම්, ජාතික හැඳුනුම්පත් අංකය ඇතුළු විස්තර ඇතුළත් තමා විසින්ම සකස් කරන ලද අයදුම් පතක් ගරු සභාපති සීමා සහිත මරදංකඩවල විවිධ සේවා සම්පකාර සමිතිය මරදංකඩවල යන ලිපිනයට ලියාපදිංචි තැපෑලෙන් 2025 11:30 දිනට හෝ ඊට ප්‍රථම එවන්න ඕනි. අයදුම් පත්‍ර බහල එවන කවරේ ඉහළ වම් කෙළවර ග්‍රාමීය බැංකු කළමනාකරණ තනතුර යන්නේ අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනි. අපේ WhatsApp group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. අපි link එක පල්ලෙහෙන් දාන්නම්. රැකියා අවස්ථා ලද සැනින් ඔයාට තොරතුරු ලබා ගැනීමට මෙම ගෲප් එකත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව ලැබෙනවා. බොහොම ස්තුතියි අපේ වීඩියෝත් එක්ක සම්බන්ධ වුණාට. මෙවැනිම තවත් රජයේ රැකියාවක වීඩියෝ එකක් එක්ක අපි ආයෙ හමු වෙමු.